Welcome to Ipal channel. රැවටෙන්න එපා, අහුවෙන්න එපා හැම කියනට වඩා තමන් දැනගන්න ඕන තමන්ගේ ඔළුවක් තියෙනනේ ඔළුව පාවිච්චි කරන්න. right eBay selling කියන්නේ මුදල් හම්බ කරන්න පුළුවන් හොඳ තැනක්, හොඳ විදියක්. ඒක අපි දැනගන්න ඕන හරියාකාර කරන්න. මොකද මේක දීර්ඝ කාලීනව කරන්න ඕන නිසා මම හැම වෙලෙම කියන්නේ ඒක අපි කරලා ඊළඟ පරපුරටත් තියන්න ඕන. එතකොට මේකේ කොච්චර දුරකට යනවා කියන එක ඕනම කෙනෙක්ට තීරණය කරන්න පුළුවන් තමන් මේක ගොඩනගෙනකොට. එහෙනම් ගොඩනගන්නේ කොහොමද? Do not fall into a mirage. මේක මිරිඟුවකට මේ වෙන්න එපා. මිරිඟුවක් නිසා මේව කරන්න යන්න එපා. අපිට හැම වෙලෙම දකින්න ලැබෙනවානේ. right මෙච්චරක් හෙව්වා අච්චරක් හෙව්වා කියලා හැම වෙලෙම දකින්න ලැබෙනවා. ඒක ඇත්ත වෙන්න පුළුවන්. හැබැයි ඒක බොරු වෙන්නත් පුළුවන්. මේකට අලුතෙන් එන ප්‍රජාව කියලා දකින්නේ මම දකින්නේ අලුතෙන් එන එක. දැන් සාමාන්‍ය දෙයක් සෙන්ස් එකක් තියෙන කෙනෙක් අවුරුදු 25න් පස්සේ වගේ නම් 25න් කලින් වුණත් මේ දේ ගැන ටිකක් හොයනවා. හොයලා තමයි මේව පටන් ගන්න. හැබැයි trackable ඔය ඕන වචනය පාවිච්චි කරන්න පුළුවන් හොඳම කට්ටිය තමයි teenagers. ඒ කියන්නේ teenage වල 16 ඉඳන් උඩට එනකොට ඔන්න මේගොල්ලන් ටැකල් කරලා අල්ලන්න පුළුවන්. ගෙදර ඉන්න අම්මා තාත්තා වුණත් ඒ දරුවන්ගේ අම්මා තාත්තා වුණත් හිතනවා මේ දරුවා ටෙක්නොලොජි එක දන්නවා මේක දන්නවා රයිට් අපි මේක කොහොම හරි දීලා මේ දේ කරන්න අපි උදව් වෙමු. මුදලින් හරි වේවා තමන්ගේ මොන දේ මේ කියන්නේ කාලේ හරි වැය කළා දෙනවා මේක කරන්න කියලා. අපි ඇත්තට මේ කරන්නේ ඒ දරුවාගේ අනාගතයට පොඩි බ්ලොක් එකක් දාන්නේ. අපි හැම වෙලෙම බලන්න ඕන රයිට් මේ දේ කරන්න පුළුවන් කරලා මේ හොඳ තැනකට එන්න හැකියාව තියෙනවා හරියාකාර කරලා. හැබැයි අපි මේ තරුණයෙක්ට හරි තරුණියක්ට හරි ජීවිතේ පටන් ගන්න හොඳම කාල සීමාවදී මේ දෙක කොලුට දානවා කියන්නේ ඒගොල්ලෝ ලොස්ට් වෙනවා. අතරමං වෙනවා. දැන් මේකේ හිතාගෙන අපි හිතමු මොන හරි කරලා මාසෙකට ලක්ෂයක් උපයනවා කියලා. උපය ගත්තා කියලා. එයා අවුරුදු 16 17 වෙන ලක්ෂයක් උපයනවා හොඳ තැනකට ඇවිල්ලා. හැබැයි account එක suspend වෙනවා වැරදි කරලා. account එක නැති වෙනවා. දැන් අර ඒ තරුණයට හරි තරුණියට හරි අර රහ ඇවිල්ලා ඉවරයි. සල්ලි වල. දැන් මොනවද කරන්නේ? ජොබ් එකක් කරන්න හිතන්නේ නැහැ. ජොබ් එකකින් ලැබෙන පඩිය ගැන සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඇයි? සල්ලි අත ගාලා තියෙනවා. ඒක වැරද්දක් නෙමෙයි. එහෙම දිනු වෙන්නේ කොහොමද? හැබැයි අපි මනස ඇත්තටම අපි විකෘති කිරීමක් තමයි මේ දෙයින් වෙන්නේ. අපි කවුරුත් බලන්නේ ගොඩ යන්න තමයි. අම්මා තාත්තා බලන්නේ ඒ ළමයට හොඳ තැනකට පාර පාදලා දෙන්න. හැබැයි මන්නම් කියන්නේ මම හැම කෙනෙක්ටම කියන්නේ මේක තරුණියක් පටන් ගන්නව නම් කවදාක ෆුල් ටයිම් කරන්න පටන් ගන්න යන්න එපා. ජොබ් එකක් කරන ගමන් කරලා Tamanට ඒක තේරෙනවා රයිට්. මෙතනින් එහාට යනකොට රයිට් මට මේක මගේ ඉන්කම් සෝස් එක මේක තුලින් මට හදාගෙන ඉදිරියට යන්න පුළුවන් කියලා හිතනකොට අන්න ඒ අවස්ථාවේ තමයි Taman give up කරන්න ඕන ජොබ් එකෙන්. මම මේ කියන්නේ මගේ අත්දැකීම වෙන කාගේවත් අත්දැකීමක් නෙමෙයි මම කරපු විදිය. එතකොට කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක බලලා හරි මොනවා හරි මේකට කෙනෙක් අකමැති වෙන්න පුළුවන්. උගන්වන තැනක හරි නැත්නම් ඉගෙන ගන්න යන කෙනෙක් හරි අකමැති වෙන්න පුළුවන්. හැබැයි අපි අපෙන්ම තට්ටු කරලා අහනවා නම් අපි අපෙන්ම තට්ටු කරලා අහුවොත් ඇත්තටම මේ වගේ ළමයි නෙමෙයිද අපේ මේ රටක ඇත්තටම ජීවනාලී වෙන්නේ ඉදිරියට. ඒගොල්ලෝ තමයි. අපි අනිවාර්යයෙන්ම මේ දැන් මේ තියෙන ෆීල්ඩ් එක මේ තියෙන දේවල් අනිවාර්යයෙන් ප්‍රොමෝට් කර යුතුයි. ප්‍රොමෝට් කළා පුලාන් තරම් මිනිසුන්ට සල්ලි හම්බ කරන විදිහ ඒවත් කිනිය දෙන්න ඕන. ඒක තමයි ගොඩක් කට්ටිය කරන වැත්තේ. හැබැයි අපි කොයි වෙලේක හරි කියනවා නෑ. මේකෙන් ගොඩ යන්න පුළුවන් එකපාරටම. මේකෙන් මේව කරන්න පුළුවන්. රයිට්. ජොබ් එකක් කරන්න ඕනේ නැහැ. නෑ වැරදි. ඔබ ජොබ් එකක් කර යුතුමයි. ඔබ ජොබ් එකක් කරලා ඔබ රස්සාවක් කරලා දැනගත යුතුයි. රස්සාවක් කොච්චර අමාරුද? කොච්චර කටුකද කොච්චර තිත්තද අන්න ඒක යනකොට ඔබට තේරෙයි රයිට් මට මම් වෙනුවේ වැඩ කරන්න මාර්ගයක් සකස ගන්න ඕන මම වෙනුවේ වැඩ කර යුතුයි අන්න එතකොට පටන් ගන්න මේ වගේ දේවල් ඒ රස්සාවෙන් ලැබෙන මුදලින් පටන් ගන්න අම්මගේ තාත්තගේ සල්ලි වලින් නෙමෙයි රස්සාවෙන් ලැබෙන මුදලින් ඔයා පටන් ගන්න රයිට් ඔයා ඉගෙන ගන්න ඕන නම් ඒ පන්තියකට ක්ලාස් එකට ගිහිල්ලා ඒක ඉගෙනගෙන අන්න ඒ මුදලින් පටන් ගන්න නැතුව අම්මගේ තාත්තගේ සල්ලි අරගෙන ගිහිල්ලා නෙමෙයි ඉතින් මම නම් කියන්නේ මේවා බලලා ඉගෙනගෙන ගන්න එක හොඳයි. හැබැයි කොයිම මොහොතක කර හිතේ කොනක තියාගන්න එපා. රයිට්. මේක විතරක් කළා මම විභාග ලියලා ගෙදර ආවා. දැන් මගේ කොම හරි මම මේක කරගෙන ඉදිරියට යනවා. එහෙනම් ඒ විභාගයක් කරන්නේ. ඔබ මොකටද ඉගෙන ගන්නෙ? ඔබ ඉගෙන නොගෙන හිටියනම් හරිනේ. ඔබ ඉගෙන ගන්න තමන්ගේ කැරියර් ඩෙවලොප්මන්ට් එකට. තමන්ගේ ඉදිරියට යන ගමනට.
අපි දන්නේ ඉදිරියට ලංකාව කොහොම වෙලා මොන වේගින්ද කියලා තමන්ට රට යන්න අවශ්‍ය වුණොත් ක්වොලිෆිකේෂන්ස් මොනවද තියෙන්නේ? A level O level විතරද? එතනින් එහාට මොනවද කරන්නේ? ඉස්සර වගේ මම කොළඹට ආව රුපියල් 10ක් අරගෙන මට දිනු වුණා. එහෙම දිනු වෙන්න පුළුවන් කාලයක් නෙමෙයි මේ. බොහොම අමාරු කාලයක්. ඉතින් තමන්ගේ ඉගෙනීම ફોකස් කරගන්න ඔක්කොම තර ඉගෙන ගන්න ගමන් කරන්න. right? එතකොට තව ගොඩක් කටින් යුනිවර්සිටි ගිහලා යුනිවර්සිටි එකේ කරන ගමන් මේක කළා යුනිවර්සිටි එකේ තියෙන මේ ફોකස් එක නැති කරගෙන මේකට ફોකස් කරගන්නවා. හැබැයි ඔය හැම කතාවක් ඇතුළෙම බලන්න අපි දකින්නවනේ සෝෂල් මීඩියා ගොඩක් කතා. ඒ කතා ඇතුලේ කාලයක් තිස්සේ මේක කරගෙන යන කට්ටිය කෝ? ක්වෙස්චන් මාක් එකක් තියෙනවා. කෝ කාලයක් තිස්සේ කරගෙන කට්ටිය. අවුරුද්දකට කලින් පෝස්ට් එකක් දාලා අවුරුදු දෙකකට තුනකට පෝස්ට් එකක් කෝ ඒ මිනිස්සයා? නෑ. මම හිතන්නේ 90%ක්ම මෙතනින් ඩ්‍රොප් වෙනවා. ඒ කියන්නේ හරියට කරන්නේ නැති නිසා. එතකොට ඒව බලාගෙන ගොඩ නැගෙන තරුණ පරපුරට මොකද්ද අපිට දෙන්න තියෙන ආදර්ශය? අපි ඇත්තටම ආදර්ශයක් නෙමෙයි දෙන්නේ. ඉතින් ඒකට ඒක වැරද්දක් නැහැ මම කලින් කිව්වා වගේ. අපි හැමෝම ගොඩ යන්න බලන්නේ. ඒක ඇත්ත. හැබැයි මට පණිවිඩයක් විදිහට දෙන්නේ මට ෆීල් වෙන විදිය ගොඩක් කටි කතා කරන විදියයි කතා කරලා කියන විදියයි ෂෙයා කරගෙන අපේ නොලෙජ් එකත් එක්ක ෂෙයා කරන අයිඩියාස් එක්ක අපි බලන්න ඕන අපි කොහොමද මේ දේවල් සකසගෙන දෙන්නේ කියලා. ඉතින් අර ඕනම ෆීල්ඩ් එක අත්දැකීම් තියෙනවනේ. දැන් මම මේ කියන මගේ අත්දැකීම්. මම වෙන කෙනෙක්ගේ අත්දැකීම්වත් අරගෙන වෙන කෙනෙක්ගේ කතාවකින් අරගෙන මගේ අත්දැකීම්. ඉතින් මගේ අත්දැකීම් වලින් මම දකින විදියයි මම කෙනෙක්ව රීඩ් කරන විදියයි දැක්කම ඉතින් මම නම් හිතන්නේ එහෙමම කියන පුතේ දුවේ එහෙම කරන්න යන්න එපා. මට පුතෙක් ඉන්නවනේ පුතේ දුවේ. එහෙම නෙමෙයි. ඕගොල්ලෝ බලන්න කොච්චර දුරකට ඉදිරියට යන්න Tamanට පුළුවන් දෙන්න. නැත්නම් සහෝදරයෙක් සහෝදරියක් හරි මචං ඔබ ඔහොම කරන්න එපා කියලා හරි අන්න ඒ විදියට. ඉතින් ඒක මං හිතන ගොඩක් මේ අපිට ක්ලෝස් වෙයි ළඟයි ඒ වගේ කතා කරනකොට. ඉතින් තමන් ගොඩ නැගෙන්න මුලින්ම ගොඩ නැගිලා තමයි මේ වගේ දේවල්ට එන්න ඕන. මේ වගේ ෆීල්ඩ් එකට එන්න සල්ලි හොඳට හම්බ කරන්න පුළුවන් ෆීල්ඩ්. එතකොට තමන්ගේ යටි අරමුණක්වත් මොකක්වත් නෙමෙයි තමන් ගොඩ නැගෙන්න ඕන. දැන් මේක බලනවනම් තමන් හිතනවනම් රයිට් මම රෙප්ලිකා විකුණන කෙනෙක්ද? ඔයා කරන්නේ වැරද්දක් නේ. ඔයාට මේක එතකොට දිගමනක් යන්න බෑ. ඔයා සල්ලි අතපත ගන්නව ඇති. හැබැයි ඔයා මොනාවලින්ද ඉදිරියට යන්නේ? ඔයා මොනාවලින්ද මේ ඒ සල්ලි ටික නැවත හම්බ කරගන්නේ? නෑ අර විදිහට කාලයක් යන දීර්ඝ කාලයක් ඇද්දී ওই සල්ලි ටික මන්ත්ලි එන විදිහට හදා ගන්න හැකියාව ලැබේ. ඒකට පාත් එක මේ channel එකේ තියෙනවා මගේ පාත් එක මම කියන පාත් එක කියන මම සක්සස් තව සක්සස් ගොඩක් අච්චි ඉන්නවා. ඒගොල්ලන්ගේ පාත් උත් ඇති. ඒවත් බලන්න. මම හැම වෙලෙම ෆෝක් කියන්නේ ඒක අනිත් කට්ටියකවත් බලන්න. ඒගොල්ලන්ගේ ගන්න. මොකද මම විතරක් නෙමෙයිනේ දේශන දෙන්න දේශකයෙක් වෙන්නේ මම විතරක් නෙමෙයි මම හදාගත්ත අත්දැකීම් වගේ තව කෙනෙක්ගේ අත්දැකීම්. ඒවටත් අපි ගරු කර යුතුයි. ඒවට තිසනම ආචාර කර යුතුයි. ඒවලුත් ගන්න. හැම එකෙම අරගෙන ફોකස් කරගෙන අර මගේ කලින් වීඩියෝ එකේ කියලා තියෙනවා වගේ මම කොහොමද ආවේ කියන එක කවුරුත් ඇන්තෙමෙන්ටිස් වෙන්නවත් වෙන කෙනෙක් වෙන්නවත් යන්න එපා. තමන් විය යුතුයි. තමන් වීමෙන් තමයි තමන්ට ඇත්තටම මේ ආඩම්බරයක් වෙන්නේ රයිට් මම මේ දේ කරා කියන එක. හිතන්න මේ නොලෙජ් එක මට අවුරුදු 18 17 තිබ්බනම් ගොඩාක් දේවල් කරගන්න පුළුවන්. හැබැයි මේ නොලෙජ් එක ගන්න මට කාලයක් යනවා. කාටවත් එහෙම අවුරුදු 17 එච්චර නොලෙජ් එකක් එන්නේ නැහැ. ඒ කාලේ යා යුතුයි. ඔය අවුරුදු 18ක 17ක 16ක කෙනෙක් නම් අවුරුදු 5ක් යනකොට 21යි. 21ක් යද්දී උන්න ගොඩක් නොලෙජ් එකක් ඇවිල්ලා. ජොබ් එකක් කරනවා නම් අවුරුදු 2 3ක එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඉතින් ඒවත් එක්ක යනකොට ලොකු ගමනක් යන්න පුළුවන්. මේ eBay selling විතර නෙවෙයි මුළු ජීවිතේටම වැදගත් ඕනම ෆීල්ඩ් එකකට යනවනම් ෆිසිකල් ජොබ් එකකට ෆිසිකල් ෆීල්ඩ් එක බිස්නස් එක කරනවා නම් ඩිජිටල් ෆීල්ඩ් එක බිස්නස් එක කරනවා ඕන දෙයකට වැදගත්. Taman කාලයක් දිය යුතුයි. ඒක නිසා අපි පේන පික්චර් එක හරි ලස්සනයි. හැබැයි පික්චර් එක අඳින්න ගොඩක් අපහසුයි. ගොඩක් වෙනවා. පේන්ට් පාරවල් එහාට මෙහාට යනවා වැරදෙනවා ඊට පස්සේ ටිනර් දාලා ඒක අයින් කරන්න පුළුවන් ගොඩක් එනවා අන්න ඒව තමයි ආගේ ජීවිතේ. ඔයාට හිතෙන හිතෙන් පේන්ට් පාරවල් ගන්න පුළුවන් වැරදෙන්න පුළුවන්. කාගේවත් පික්චර් එක තමන්ගේ පික්චර් එක කරගන්න යන්න එපා. ඒ පික්චර් එක ෆොටෝකොපියක් ගහගන්න බෑ තමන්ට. තමන්ට ෆොටෝකොපියක් ගහලා මොනා කරන්නද? එතකොට ඔයා දන්නේ නැහැ මේ පික්චර් එක අඳින්න කී කෙනාට වෙච්ච මහන්සිය. අත මේ වෙනවා නිදිමත එනවා කොච්චර නිදි මරාගෙන ඉන්නවද බඩගින්නේ ආදිනවද ඒ ඔක්කොම ප්‍රශ්න ටික තියෙනවා. ඒ ප්‍රශ්න වලට ඔබ මුහුණ දී යුතුයි. ඔබ මුහුණ දෙන්න නැතුව නිකන් ආටෝප කරලා කේක් එකක් වගේ අයිසිං එක දාලා විතරක් දෙන්න එපා. කේක් එක රහත් නැති වෙයි. ඉතින් මිරාජ් එකකට වැටෙන්න යන්න එපා. parents should guide. parents guide කරන්න කියලා තමයි මම අනිවාර්යයෙන්ම කියන්නේ. ඉතින් එතකොට තමයි තමන්ගේ
මේ මනසෙන් දිනු වෙන්න මනසෙන් ඉදිරියට යන්න පුළුවන්. ඉතින් අපිත් හැම කෙනෙක්ම පේරන්ට් කෙනෙක් විදිහට හිතුවොත්, ළමෙක් විදිහට හිතුවොත් අපිටත් හිතෙයි අපි කොච්චර දුර අපේ ළමන් එක්කන් යනවද? ළමෙක් විදිහට අපි කොච්චර දුර අපේ අම්මලා තාත්තලා එක්කන් යන්න අපි ලෑස්ති වෙනවද කියලා. ඉතින් ඇත්තටම ફોકસ කරේ අර යං ජෙනරේෂන් එකේ ක්‍රවුඩ් එකට මම හිතනවා වැදගත් වෙයි කියලා වැදගත් වෙන්නේ නැහැ කියලාත් හිතනවා නම් ඒකට සමා වෙන්න මෙච්චරත් වෙලා බැලුවා නම් මොකද මම ගොඩක් මේ වගේ වීඩියෝස් වල කතා කරද්දී දේවල් ඇඟට දැනෙන්නේ හිතට දැනෙන්නේ කියන්නේ ඒකයි අපිට යා හැකි දුර කොහොම ගොඩක් තිර තියෙනවා හරියාකාර මාර්ගය අපි හරියට සොයා ගන්න ඕන. ඉතින් සොයා ගන්න විදි හැමදේම channel එක ඇතුලේ තියෙනවා මේ drop shipping වත් eBay selling වත් නෙමෙයි තමන්ගේ මනසවල් හදාගෙන හරියාකාර මේ ඉදිරියට යන එක. ඉතින් අපි මේක බලන කෙනෙක් හරි කවුරු හරි අපේ හිතට තට්ටු කරලා හැව්වොත් අපිම දන්න ඕනේ වෙන කාටවත් කියන්න ඕනේ නැහැ. තමන්ම දන්නවා හරිද වැරදිද කියලා. ඒකනේ self judgment එකක් කරොත් තමන්ම දන්නවනේ මෙහෙමයි කියලා. ඉතින් තමන්ගේ පැවැත්ම තීරණය කරගන්න වෙන කෙනෙක්ගේ ජීවිතයකට රුකුලක් වෙන්න අකුලක් මොකද අකුසලක්වත් නැත්තම් බාධකයක්වත් නොවේ. ඒක තමයි විය යුත්තේ. ඉතින් do not destroy your skills නැති කරගන්න එපා පුතේ දුවේ සහෝදරේ සහෝදරිය මචං මුකුත් කරගන්න එපා මචං එහෙම කියන්නම් තමන්ගේ valuable දේවල් ජීවිතය ඇතුළේ තියෙනවා මේක ඇතුළේ ගොඩ යාම තමන් ඒක හරියට කරගත්තොත් ගොඩ යන්න පුළුවන්. ඒකට කාලය දෙන්න තමන් ජොබ් එකක් කරන කෙනෙක් නම් obviously දැම්ම පටන් අරගෙන කරන්න. ඒක නියමයි. තමන් අවුරුදු 25 ක හොඳ නියමයි කරන්න. හැබැයි young generation එක you are the generation X factor එක. ඒක නිසා හිතන්න ගොඩාක් හිතන්න හිතලා කරන්න. හිතලා පටන් ගන්න. right sharpen your skills sharpen කරගන්න එක තමයි විය යුත්තේ. අනිත parallel යන්න මේ හැමදේම සමාන්තරව යන්න ඕන. සමාන්තරව කියලා අවශ්‍ය තැනෙත් තමයි තමන්ගේ දෙයකට යොමු විය යුත්තේ මේක ඇතුලේ. ඊතරම් දේවල් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා you are not a child. අන්තිමටම කියන්න තියෙන්නේ කවුරුත් ළමයි නෙමෙයි. බබ්බු නෙමෙයි. right good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ ඉපල් hub එකත් subscribe කරන්න යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම තියලා දැනුවත් ඉදිරියට අපිට ජය all the very best big model Sri Lanka happy selling